ජපානයේ පහළ මන්ත්‍රි මණ්ඩලය තෝරා ගැනීම සඳහා පැවති ඡන්දයෙන් පාලක ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයට ඉතිහාසයේ පළමු වරට බහුතරය අහිමි වී තිබෙනවා. මෙවර ඡන්දයෙන් පාලක ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයට ආසන 215ක් හිමි වූ අතර විපක්ෂය වූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය ආසන 148ක් ලබාගෙන ඇති බවයි වාර්තා වන්නේ. චන්ද ප්‍රතිපල සම්බන්ධයෙන් අදහස් දක්වූ ජපාන අගමැති ශිගිරු ඉෂිබා පවසා ඇත්තේ චන්ද දායකයන් දරුණු තීන්දුවක් ලබා දී ඇති අතර එම ප්‍රතිපලය නිහතමානීව පිළිගත යුතු බවයි. සෑම වසරකම දකුණු කොරියානුවන් දහස් ගණනක් නිහඬව සහ තනිවම මිය යන බව වාර්තා වනවා. බොහෝ විට මැදිවියේ පසුවන පිරිමි පුද්ගලයන් මෙම ඉරණමට මුහුණ දෙන බවයි වාර්තා වන්නේ. මෙලෙස මිය යන පුද්ගලයන්ගේ සිරුරු සොයා ගැනීමට දින කිහිපයක් හෝ සති කිහිපයක් ගතවන බවද සඳහන්. කොරියානුවන් මෙම මරණ හඳුන්වන්නේ හුදකලා මරණ ලෙසයි. කිසිවෙකු හුදකලා නොවන නගරයක් නිර්මාණය කිරීම සඳහා ඉදිරි වසර පහ තුල බිලියන 451.3ක් වැය කරන බව සෝල්හි නගර බලධාරි නිවේදනය කර තිබෙනවා. මෙහිදී හුදකලා බවෙන් පෙළෙන පුද්ගලයන්ට පැය 24 පුරා ක්‍රියාත්මක ක්ෂණික ඇමතුම් අංකයක් හරහා උපදේශකයන් සමග සම්බන්ධ වීමට හැකියාව ලබා දී ඇති බවයි දකුණු කොරියානු රජය පවසන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.